වැඩමවා වදාළ පූජනීය මා සංඝරත්නයෙන් අවසරයි. යුගයේ අභියෝගයේ භාරගත් අභීත සෙන්පති මෞබිම වෙනස් කරන සටනේ නියමු අනාගත ජනාධිපති දිලිත් ජයවීර මැතිතුමනි, ජාතික නිදහස් පෙරමුණේ නායක විමල් වීරවංශ මැතිතුමනි, ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයේ ප්‍රධාන ලේකම් වෛද්‍ය ජී වීරසිංහ මැතිතුමනි, ප්‍රජාතන්ත්‍රවාදී වාමාංශික පෙරමුණේ ප්‍රධාන ලේකම් ජීවිඩී තිලකසිරි මැතිතුමනි, එවැගේම ජාතික සංවිධාන එකමුතුව නියෝජනය කරන වෛද්‍ය වසන්ත බණ්ඩාර මැතිතුමනි, ජේෂ්ඨ නීතිඥ කල්යාණන්ද තිරාණගම් මැතිතුමනි, මෙම රැස්වීම සංවිධානය කිරීමට නායකත්වයේ දුන්නු අපේ සහෝදර පාර්ලිමේන්තු මන්ත්‍රී ජයන්ත සමරවීර මැතිතුමන් ඇතුළු සංවිධායක මණ්ඩලයේ මහත්ම මහත්මීනි, කලාකරුවනි, විද්වතුනි, දේශප්‍රේමී මිත්‍රවරුනි, පුංචි කාලේ අපි තාච්චි පනිනවා කියලා සෙල්ලමක් කරා. වෙන සෙල්ලම් වගේ නෙවෙයි, ඒ සෙල්ලමේ ඒ පැත්තෙන් මේ පැත්තට පනින්නත් පුළුවන්, මේ පැත්තෙන් ඒ පැත්තට පනින්නත් පුළුවන්. දැන් ඔන්න මිත්‍රවරුනි, දේශපාලනයේ තාච්චි පැනීම පටන් අරගෙන සජිත් ශෝක්‍යාගෙන හිටපු තලතා මෙන්න බොලේ හැරලා බලද්දී රනිල්ගේ වේදිකාවේ මතුවෙලා රනිල් ශෝක් කියනවා. ඒක කියලා පැය 24යි රනිල් ශෝක්‍යාගෙන හිටිය ගීතා පැන්න යා පැත්තට මෙන්න කියපි සජිත් ශෝක් කියලා. අපිට බලාගෙන ඉන්නකොට හිතනවා අනේ අම්මපා මුන්ට විලිලැජ්ජාවක් ඇත්තේම නැද්ද කියලා. මේම පණින්න හිරිකිතයක් ඇත්තේම නැද්ද කියලා. එහෙම විලිලැජ්ජාවක් තියෙන්න බෑ මිත්‍රවරුනේ. එහෙම හිරිකිතයක් තියෙන්න බෑ මිත්‍රවරුනේ. මොකද සජිත් රනිල් දෙන්නගෙම ප්‍රතිපත්ති එකයි. කිසි වෙනසක් නෑ. මගේ සදාදරණීය පියාණෝ කියලා සජිත් ප්‍රේමදාස මැතිතුමා ආර් ප්‍රේමදාස මැතිතුමාට කිව්වට ඒ ඇයිල ජීව විද්‍යාත්මක පියා. මෙතුමගේ දේශපාලන පියානෝ වෙන කවුරුවත් නෙවෙයි රනිල් වික්‍රමසිංහ මැතිතුමාමයි. කට්ටිය කැඩිලා ගියේ ප්‍රතිපත්ති නරකයි කියලා නෙවෙයි, කට්ටිය රනිල් වික්‍රමසිංහ මහත්තයා දාලා ගියේ දිනන්න බෑයි කියලා. එහෙම මිසක් සජබ එජාප ප්‍රතිපත්තිවල වෙනසක් නෑ. රනිල් සජිත් දෙන්නගේ ප්‍රතිපත්තිවල වෙනසක් නෑ. ඒ නිසා තමයි දෙගෙඩියාවකින් තොරව ඒ පැත්තෙන් මේ පැත්තටයි, මේ පැත්තෙන් ඒ පැත්තටයි පණින්න පුළුවන් වෙලා තියෙන්නේ. දෙකම නෙවෙයි මිත්‍රවරුනි, අනුරත් එච්චරම තමයි. එකවල්ලේ පොල්. ඇයි අපි එහෙම කියන්නේ? මොනෝ වුණත් රනිල් වික්‍රමසිංහ මැතිතුමා දුරකථනයෙන් කතා කරද්දි ආමන්ත්‍රණය කරන විදියටම වේදිකාවට නැගලා කියනවා මගේ ආදරණීය මිත්‍රයා අනුර කියලා. අනුර කුමරු ලැජ්ජාවෙන් ඇඹරෙනවා. සාගලවත් එච්චර ලැජ්ජාවෙන් ඇඹරෙන්නේ නැහැ. ලැජ්ජ වෙන්න දෙයක් නැහැ. එක බත්පත දෙකට බෙදාගෙන කන මිත්‍රයෝ නොවුනට මේ දෙන්නම එක ප්‍රතිපත්තිය දෙකට බෙදාගෙන කන මිත්‍රයෝ. මේ තුන් දෙනාගේම ප්‍රතිපත්තිවල වෙනසක් නැහැ. එක ප්‍රතිපත්ති ප්‍රකාශයක් දම්පාටයි, අනිත් එක රතු කහපාටයි, නිල් පාටයි, අනිත් එක දේදුණු පාටයි. ඔය පාටේ වෙනස හැරෙන්න මේකක්වත් ඇතුලේ වෙනසක් නැහැ. ප්‍රතිපත්තිය එකයි. මේවා දේශීය නිෂ්පාදන නෙවෙයි. ඇමරිකානු තානාපති කාර්යාලයේ, ඉන්දියාවේ තානාපති කාර්යාලයේ නිෂ්පාදනය කරලා සිංහලට පරිවර්තනය කරපු බඩු. තමුන් ආසලා කියලා බලන්න ඔය ප්‍රතිපත්ති ප්‍රකාශ තුනම, තුන පුරාම සිංහල ඉංග්‍රීසියෙන් සිංහලට පරිවර්තනය කරද්දි හරි සිංහල වචන හොයාගන්න බැරි වුණාම ඉංග්‍රීසියෙම දමලා ඇරලා තියෙනවා. ඇයි සිංහල වචන හොයාගන්න නැහැ? මේතන කිසිම දෙනක වෙනසක් නැහැ. මේ අයගේ ආර්ථික ප්‍රතිපත්තිය තුන් දෙනාම වැල් පාලමේ ඉල්ලිලා යනවා IMF එක හදලා දුන්න. ආර්ථික ප්‍රතිපත්තිය වෙනසක් නැහැ. බලාගෙන ගියාම බලය බෙදීම ගැනත් වෙනසක් නැහැ. මේ අය 13 වෙනි සංශෝධනය සම්පූර්ණයෙන් ක්‍රියාත්මක කරලා පොලිස් බලතල පළාත් සභාවට ලබා දෙනවා කියලා. මිත්‍රවරුනි, ජනාධිපතිවරු 8 දෙනෙක්, ජනාධිපතිවරු 8 දෙනෙක් නොදුන්නු පොලිස් බලතල උතුරට ලබා දෙන්න අද මේ අය පුරකනවා. ගෙනාවේ මමයි, මමම දෙනවා කියලා ජේආර්ට මේක දෙන්න තිබුණේ නැද්ද? අවුරුද්දක් පුරා සාම සාකච්ඡා කරපු
ප්‍රේමදාසර උක දෙන්න තිබුණේ නැද්ද? උතුරෙන් වැඩිම ඡන්ද ප්‍රතිශතය ලැබුණේ මටයි. මම කළ ගුණ සලකනෝ කියලා චන්ද්‍රිකා නෝනට උක දෙන්න තිබුණේ නැද්ද? මේ ජනාධිපතිවරු 8 දෙනාම උතුරට පොලිස් බලතල දුන්නේ නැත්තේ එහෙම දුන්නොත් මේ රට ලේ විලක් බවට පත් වෙන බව දන්න නිසායි. මේ රට ගිනි ගොඩක් බවට පත් වෙන බව දන්න නිසායි. විරබා හරන්ගේ සීනේ සැබෑ වෙලා මේ රට දෙපළු වෙන බව දන්න නිසායි. හැබැයි රට ගිනි ගොඩක් උනත්, රට අමුසෝනක් උනත් රජ පුටුවේ මලත් සැපයි කියලා හිතන රනිල්, සජිත්, අනුර 3 දෙනා අද තරඟයට කියනවා අපි ආවම පොලිස් බලතල උතුරට ලබා දෙනවා කියලා. ප්‍රතිපත්ති ප්‍රකාශ හදනකොට රනිල් සජිත් දෙන්න පොඩ්ඩක් කොලේ වහලා ගාලා තියෙනවා. මේ අය ඍජුව කියලා නෑ රට ෆෙඩරල් කරලා කෑලි 9කට කඩනවා කියලා. හැබැයි අපරාධ කියන්න බෑ අනුර කුමරු. අනුර කුමරු එක අමුවෙල් ලියලා තියෙනවා. කොහොමද කියලා තියෙන්නේ? 2015 ආරම්භ කළ ව්‍යවස්ථා සම්පාදන ක්‍රියාවලිය සම්පූර්ණ කිරීමට මම කටයුතු කරනවා කියලා. කොහෙද තියෙන්නේ? මාලිමා ප්‍රතිපත්ති ප්‍රකාශයේ 231 පිටුව. මේක ගෙනාපු ඔය ව්‍යවස්ථාව ගෙනාවේ රනිල් සජිත් ජෝඩුව එකට ඉන්න කාලේ. යකො මුන් දෙන්නවත් කියලා නැහැනේ අපේ පරණ ප්‍රතිපත්ති අපි ක්‍රියාත්මක කරනවා කියලා. පැත්තක ඉඳන් සයිඩ් එකෙන් හිටිය අනුර කුමාර තමයි කියන්නේ මේ ව්‍යවස්ථාව ඉදිරියට ගෙනියනවා කියලා. මොකද්ද මේ ව්‍යවස්ථාව? අපේ රට කෑලි 9කට කඩනවා කියලා තියෙන ව්‍යවස්ථාවයි අනුර ගෙන්න යන්නේ. අපේ රට ඔරුමිත්ත නාඩු කියලා නමත් වෙනස් කරන ව්‍යවස්ථාවයි අනුර ගෙන්න යන්නේ. ඒ විතරක් නෙවෙයි, බුද්ධාගමට ලබා දීලා තියෙන ප්‍රමුඛ ස්ථානය ඉවත් කරනවායි කියලා තියෙන ප්‍රතිව්‍යස්ථාවක් වැයගෙන අපේ හාමුදුරනේ මේ රට නිරාගමික රාජ්‍යයක් කරනවාය කියලා යෝජනා කරලා තියෙන ව්‍යවස්ථාවයි අනුර කුමරු ගෙන්න යන්නේ. එදා වේලුපිල්ලේ පිරබාරන් හැදුවේ මේ රට දෙපළු කරන්න. හැබැයි අනුර කුමරු හදන්නේ මේ රට කෑලි 9කට කඩන්න. සිංහල දෙමළ කියලා වෙන් කරලා හිටිය අපි අතර ජාතිවාදය ඇති කරලා, විසකුරු ජාතිවාදය ඇති කරලා ගියා මදිවට. මෙන්න බොලේ අනුර කුමරු රට කෑලි 9කට කඩලා පළාත් විදිහට අපි වෙන් කරන්න යන්නේ. අපි බස්නාහිර, අරු, දකුණේ, අනික් කෙනා ඌවේ කියලා පළාත් වශයෙන් උත් අපිව වෙන් කරලා මේ රට ඇතුලේ නැති ප්‍රශ්නයක් ඇති කරන්නයි අනුර කුමාරයා යෝජනා කරන්නේ. මතක තියාගන්න මිත්‍රවරුනි, අපි ඔය ප්‍රතිපත්ති ප්‍රකාශ කියවනවද? කියවන්නේ නැහනේ, බලන්නේ නැහැ. මතක තියාගන්න, මේ අය බලයට ආවොත් කියන්නේ ජනතාව අපේ ප්‍රතිපත්ති ප්‍රකාශය අනුමත කළා, මේක ක්‍රියාත්මක කරන්න අපිට ජනවරමක් තියෙනවා කියලා. ඒ නිසා මෙදා මැතිවරණයේ කියන්නේ අපේ මිනිවල අපේම අපිම කපා ගැනීමට කතරේ ගැසීමක් කියන එක අපි සිහිපත් කරගන්න ඕනි. මිත්‍රවරුනි, ඡන්ද කුට්ටි ගන්න දොළපිදේ නිදෙනවා වෙනුවට රට ගොඩ ගන්න වැඩපිළිවෙලක් ඉදිරිපත් කරලා තියෙන්නේ දිලිත් ජයවීර මැතිතුමා විතරමයි. බලන්න එතුමා අධ්‍යාපන ප්‍රතිපත්තිය. අපේ පාසල් දරුවෝ වසර 13ක් පාසල් යනවා. අවුරුදු 19 20 වෙලා විශ්වවිද්‍යාලය ගියාම එතනත් අවුරුදු 6ක් විතර ගත කරලා රස්සාවක් හොයාගෙන කසාදයක් කරගන්න යද්දි මෙන්න බොලේ කෙස් පැහැින්නත් පටන් අරගෙන ජීවිතේ පටන් ගන්න යනකොට ජීවිතේ අවසන් වෙලා ඉවරයි. මේ අධ්‍යාපනයේ වැය වෙන මුදලත් අඩු වෙන්න, නාස්ති අඩු වෙන්න, දරුවන්ගේ කාලය ඉතුරු කරලා තාරුන්නේ නිර්මාණශීලීත්වය, තාරුන්නේ ජවය රට වෙනුවෙන් පාවිච්චි කරන්න පාසල් අධ්‍යාපනයේ වසර 11ක් දක්වා අඩු කරන්න යෝජනා කරලා තියෙන්නේ දිලිත් ජයවීර මැතිතුමා විතරයි. ඒ වගේම මේ රට ගොඩගන්නේ කොහමද, කවදද කියලා උපාය මාර්ගික වැඩපිළිවෙලක් ඉදිරිපත් කරලා තියෙන දිලිත් ජයවීර මැතිතුමා විතරයි. අනිත් අය නම් උපාය මාර්ගික වැඩපිළිවෙලක් කියන්නේ මොකක්ද කියලාවත් දන්නේ නැහැ මිත්‍රවරුනි. ඒ නිසා රවු කට රවුම් කරලා බොරු කියලා බලය ගන්න පුළුවන්. හැබැයි බොරු වලින් රටක් හදන්න බෑ මිත්‍රවරුනි. අපේ ආමතුරුනේ ඒ පස්සිකෝ එව බලව කියලා පෙන්වන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ මේ අපේක්ෂකයන් 39 දෙනා අතරින් දිලිත් ජයවීර මැතිතුමාට පමණමයි කියන එක අපි ඉතාම ආඩම්බරෙන් කියනවා. එතුමා වැඩක් කරන්න බලය ඉල්ලන කෙනෙක් නෙවෙයි, වැඩේ කරලා කරපු දේ රටට කරන්න බලය ඉල්ලන කෙනෙක්. එතුමා
රක්ෂණ නියෝජිතයෙක් විදිහට ඉතාම පුංචි පුංචි මිනිස්සෙක් විදිහට ජීවිතේ පටන් අරගෙන අද දැවැන්ත සමාගම් 53ක් තියෙන සමූහ ව්‍යාපාරික අධිපති කෙනෙක්, ට්‍රයිඇඩ් සමාගම පටන් අරගෙන වසර 10ක් යනකොට ලංකාවේ අංක 1 බවට වෙළඳ දැන්වීම් ක්ෂේත්‍රය පත් කරන එතුමට පුළුවන් වුණා. ටීවී දෙරණ පටන් ගත්තා, වසර 10ක් ඇද්දී අංක 1 රූපවාහිනී නාලිකාව බවට පත් කරන්න පුළුවන් වුණා. FM දෙරණ පටන් ගත්තා, වසර 10ක් යන්නත් කලින් ලංකාවේ අංක 1 ගුවන් විදුලි නාලිකාව බවට පත් කරන්න පුළුවන් වුණා. පාඩු ලැබෙන ගරාවට එන සමාගම් අරගෙන වසරෙන් දෙකෙන් ඒවා ලාභ ලබන ආයතන බවට පත් කරන්න පුළුවන් වුණා. ඒ කියන්නේ මිත්‍රවරුනි, දිලිප් ජයවීර කියන්නේ වැඩක් කරපු කෙනෙක්, වැඩක් කරන කෙනෙක්, වෙනස් විදියට අලුතින් හිතන කෙනෙක්, වෙනස් මිනිස්සෙක්, රට වෙනස් කරන්න පුළුවන් මිනිස්සෙක්. අන්න ඒ මිනිස්සයාට සතුටු දයක් හදන්න මේ රට බාර දෙමුයි කියලා යෝජනා කරමින් මම නියඳ වෙනවා. අපේ ආදරණීය මාතෘභූමියට ජය වේවා, දිලිප් ජයවීර මැතිතුමාට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.